කඩ සැරයි නේ ටිකක් අද. මල් ටිකක් එන්නේ දුවනවා. අන්න මෙන්න ඉන්නවා කොලාරියා. බලන්න දාන්න මල්ලි බලන්න බකට් එකට. ෂා. එයා අමුතු පාටක් නේ නිකන් බ්‍රවුන් හුරු රෙඩ් කලර් එකක් තියෙන්නේ නේ එයාගේ. මෙයා කොහොමද? මෙයා රංචු පිටින් ඉන්නවද කොහොමද විස්තර? මෙයාලත් ඉන්නේ කැටේ පිටින්. ඈ. මෙයාලා නම් රංචු වශයෙන් ඉන්නවා කොටා ගන්නෙ නෑ. ඈ. එයාලා රංචු වශයෙන් ඉන්නවා. ඈ. කියන්නේ හැමතැනම ඉන්නවා උන්. කියන්නේ පොඩි පොඩි කඩොල් ගස් අයින් වල නම් උන් ගැවසෙනවා. කඩොල් ගස් ළඟ. ඔව්. ආ මෙයා නේ කොලාරියා. දැන් මේ අර කාක්කෝ කාක්කෝ කියලා සෙට් එකක් ඉන්නව නේද? කාක්කෝ ජාතියකුත් ඉන්නවා. එයාලත් ටිකක් වෙනස් නේ. එයාලා රැල්ල උඩ වරල වගේ තියෙන එක නේ. එයාලට එච්චර වටිනාකමක් නෑ නේ. එන්න එයාවත් දාගමු නේ මල්ලි ටැංකියට. දෙන්නෙක් ඉන්නවද? ආ මරුවා. බලන්න බං. ඔන්න මේ තියෙන්නේ. රුවල් කාරයා. මෙයාගේ අර උඩ රුවල වගේ තියෙන හින්දා තමයි මෙයා රුවල් කාරයා කියන්නේ නේ. මෙන්න ඉන්නවා රුවල් කාරයා. දෙන්නෙක්වම අල්ලගෙන ඇවිල්ලා මේ දවස්වල. කහ පාට හුරුවකුත් එනවා නේ එයාගේ. ලස්සනයි.